දෙගලත් අපේ ගික් කියලා ලොකුමයි බොන් කියලා පිළිගන්නවා මාස්ටර් ක්‍රිතින් ගැන තවත් එක ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකට. ඉතින් ඔන්න අද අපි කතා කරන්න දැස් වෙන්නේ කොහොමද ඔයාගේ ෆෝන් එකේ තියෙන ෆින්ගර්ප්‍රින්ට් එකෙන් ඔයාගේ කම්පියුටර් එක හෝ ඔයාගේ ලැප්ටොප් එක ඉතමත් ඉක්මනින් අන්ලොක් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයා ටයිප් කරන්න කම්මැලි කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපි ටයිප් කරද්දී ඒක වෙන කෙනෙකුට පෙනීමේ අවස්ථාව වැඩි. ඉතින් ඔයාට පුළුවන් මේ ක්‍රමේ ට්‍රයි කරලා බලන්න. ඉතින් මේ ක්‍රමේ හරහා ඔයාට පුළුවන් බොහොම ආරක්ෂාකාරීව ඔයාගේ කම්පියුටර් එක හෝ ඔයාගේ ලැප්ටොප් එක ඔයාගම ෆින්ගර්ප්‍රින්ට් එකෙන් ඉතමත් ඉක්මනටම අන්ලොක් කරගන්න සහ මේක ඔයාගේ ෆෝන් එකෙන් තමයි කරන්නේ. ඉතින් ඒ නිසා මේක ගොඩක්ම ආරක්ෂාකාරී ක්‍රමයක් කියලා මට රෙකමන්ඩ් කරන්න පුළුවන්. ඉතින් මේ වෙලෙට අපිට අවශ්‍ය වෙන්නේ පුංචි පුංචි ඇප් එකක් සහ පුංචි පුංචි සොෆ්ට්වෙයාර් එකක් විතරයි. ඉතින් මම මුලින්ම මගේ Play Store එක ඕපන් කරගන්නවා. Play Store එක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට මෙතන උඩින් බලා ගන්න පුළුවන් මෙතන සර්ච් බාර් එක. ඉතින් මෙතන මේ සර්ච් බාර් එකේ ඔයා සර්ච් කරන්න රිමෝට් ෆින්ගර්ප්‍රින්ට් අන්ලොක් කියලා. ඉතින් මේ විදිහට සර්ච් කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඇප් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා මේ ඇප් එක මුලින්ම ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. හරි. ඊළඟට මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් ඇරියාකේ link එකක් දාලා තියෙනවා. ඔයාට පුළුවන් ගිහලා link එක click කරන්න. link එක click කරාට පස්සේ ඔයා මෙන්න මේ වගේ site එකට අරගෙන එවි. ඉතින් ඔයාට පුළුවන් මෙතන තියෙන මේ subscribe කියන button එක click කරන්න. डाउनलोड करकर पास मैंने मे वे सीफल बलगन पुलवाने के मे मूल रईट क्लिक कर एक्सट्रैक कर एक्सट्रैक्ट पास मेन मे फोलडे क्रिएट बलगन पुलवांग मेक ओपन करकर पास अब सॉफ्टवेयर बलगन पुलवांग मूल मे सॉफ्टवेयर इंस्टॉल कर හරි ඊළඟට වා Windows logo එකත් එක්ක L අකුර press කරලා ඔයාගේ computer එක මුලින්ම lock කරගන්න ඕන. lock කරගත්තට පස්සේ අපි මුලින්ම install කරපු අර app එක මුලින්ම open කරගන්න ඕන. ඉතින් මේ app එක open කරගන්න කලින් වා මුලින්ම ඔයාගේ phone එකට fingerprint එකක් add කරලා තියෙන්න ඕන. ඉතින් දැන් මම මේ විදිහට app එක open කරනවා. app එක open කරද්දිම මේ විදිහට fingerprint එක scan කරන්න අහනවා. ඉතින් මම මේ විදිහට ඇඩ් කරලා තියෙන ඇංගිල්ල fingerprint එකට ඇඩ් කරලා තියෙන ඇංගිල්ල මේ විදිහට මම මේ විදිහට fingerprint එකට තියව ගමන් මේක unlock වෙනවා. ඊළඟට ඔයාලට මේ විදිහට message එකක් එනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතන තියෙන scan button එකේ click කරන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාලට මෙතන පහලින් බලා ගන්න පුළුවන් plus mark එකක්. ඉතින් මේ click කරාට පස්සේ ඔයාලට මෙතන option ගණනාවක් තියෙනවා. ඉතින් ඔයාලට මේක bluetooth හරහා කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ IP address එක හරහා කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ wifi එක හරහා කරන්න පුළුවන්. ඉතින් අද මම කියන්නේ කොහොමද Wi-Fi එක හරහා අපේ කම්පියුටර් එක unlock කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ වැඩේ කරන්නත් අනිවාර්යෙන් අපේ කම්පියුටර් එක සහ අපේ ෆෝන් එක එකම Wi-Fi network එකේ තියෙන අවශ්‍යයි. ඉතින් දැන් මම මේ විදිහට මුලින්ම මගේ ෆෝන් එකට Wi-Fi connect කරලා තියෙනවා. ඒ වගේම මගේ කම්පියුටර් එකටත් Wi-Fi connect කරලා තියෙනවා. හරි. ඊළඟට මම මේ විදිහට screen එක පල්ලෙහාට swipe කරනවා. swipe කරාට පස්සේ ඔයාලා බලාගන්න පුළුවන් මෙන්න මේ විදිහට scan වුණා. scan වුණ ගමන් ඔයාලා බලාගන්න පුළුවන් මෙතනින් උඩින්ම මගේ කම්පියුටර් එකේ නම වැටලා තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ ඔයාත් මේ විදිහට ස්කෑන් කරාට පස්සේ මෙතන මේ විදිහට නම පෙන්නයි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේක මේ විදිහට ටච් කරන්න. ඊට පස්සේ මෙතනින් පහලින් සේව් කියලා බටන් එකක් තියෙනවා. ඊට පස්සේ මෙතනින් මේ වගේ ඩයලොග් එකක් එනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් තියෙන මේ account කියන එක උඩ ටච් කරලා මේ විදිහට account එකක් create කරගන්න. ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඉරි dot 3 උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන ඇඩ් account එකට ගිහිල්ලා මේ විදිහට මෙතනින් ඕකේ දුන්නට පස්සේ මේ විදිහට මේ box එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී අපිට සිද්ධ වෙනවා අපේ computer එකේ username එක සහ password එකට මේක දෙන්න. ඉතින් බය වෙන දෙයක් නැහැ. මේ ගොඩක් secure app එකක්.
योग्यम मेके डेटा एंक्रिप्ट ला तमाय अपने बलागने पुलवांगने इतने मम्मे जिते मगे कंप्यूटर के यूज़र नेम में कसा कंप्यूटर कर डालती ना पासवर्ड के में तने मैं इधर टाइप करना यूसर नेम के साथ पासवर्ड का टाइप कराते बस ये वाले पूरा मित्र दिन में सेव बटन क्लिक करना फिर बस मैं इधर आप हो आपे फ्रिंग बिंड के नाम से डिस्कन करने ना इधर वाले पूरा वागे फ्रिंग बिंड के टेक वागे एंगल तेला ने के स्कैन करन हरे इलाके वाले मित्र ने कंटिन्यू देने तीन ने फिर बस उन्ना आपे අපේ account එකක් create කරගෙන අවසානයි මෙතනින් okay දුන්නට පස්සේ ඉතින් ඔයාලට මෙතනින් back වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට නැවතත් ඔයාගේ fingerprint එක scan කරන්න එනවා. ඉතින් මේක scan කරපු ගමන්ම අපේ computer එක අපි location එකට දැවුවා. ඉතින් අපේ computer එක තප්පර ගණක් ඇතුළත unlock වෙනවා ඔයාටම බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මගේ fingerprint එක උඩින් මම මේ විදිහට ඇඟිල්ල තියනවා. ඇඟිල්ල තියව ගමන් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ computer එක अनलॉक वेनो इतने विशेष इनके अंदर ना मैं वैध कराना निभाने को आगे कंप्यूटर के टे पासवर्ड का ऐड कर लेती है ना ओन इतने पिन्ने का अपने में पासवर्ड का क्या मैंने तुरंत मैं वैध हरे टे कराना बैठना इतने वहाँ माइक्रोसॉफ्ट अकाउंट का ऐड कर लेती है ना वाटर सेटिंग वाले के आधार से पासवर्ड का ऐड कराना තැනක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ මොකද පින් එකක් විතරයි ඇඩ් කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයා Microsoft account එකක් ඇඩ් කරලා තියෙනවා ඔයාට සිද්ධ වෙනවා తాවකාලිකව ඒ account එක remove කරන්න මේ වැඩේ කරන්න. ඉතින් අනිවාර්යෙන් password එක සහ ඔයා computer එකට දී තියෙන username එක අනිවාර්යෙන් අර account එක create කරන තැනට අනිවාර්යෙන් හරියට දාන්න. එතකොට තමයි මේ වැඩේ හරියටම අපිට කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාගේ කම්පියුටර් එක ඔන් කරනකොට හෝ ස්ලීප් කරලා ඔන් කරනකොට හෝ මේ විදිහට ලොක් කරලා තියෙන ලාට ඔයාට කරන්න තියෙන්නේ අර ඇප් එකට යන්න විතරයි. ඇප් එක ගිහිල්ලා ඇප් එක ගියාට පස්සේ මෙන්න මේ විදිහට fingerprint එක ස්කෑන් කරන්න කියලා මැසේජ් එකක් එවි. ඉතින් ඔයා fingerprint එකට ඇඟිල්ල තියව ගමන්ම මිලි තප්පර ගණක ඇතුළේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ කම්පියුටර් එක අන්ලොක් වෙනවා. ඉතින් ඔයාට මෙතනින් අහට වෙන කරන්න කිසිම දෙයක් නැහැ. ඔයාට කරන්න තියෙන්නේ ඇප් එක ඕපන් කරලා fingerprint එකට ඇඟිල්ල තියන විතරයි. එතකොටම इतमतिक मिनी मे विद अनलॉक आप बलागण पुलवा इत मंगे मे वीडियो आट गुड़कती मम्म हेते नवा इत मे दे ट्राई कल बल हमदा पासवर्ड टाइप कर इन बड़ा मेघा थोड़ी इंट्रेस्ट गति तीन इतम प्रश्न आगे देवल तीन पल्ला सेशन कमेंट इवेम तम तप यूट्यूब चानल सब्सक्रेबा तक दम सब्सक्रेबा वीडियो को लाइक तम दर हम इंट्रेस्टिंग वीडियो हल्दी वाल गुड़क हम